ඉතින් යාළුවනේ වෙනදා වගේම මම ඔයාලව ලකී ටෙක්නොලොජි තුලින් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ ඔයාලගේ සෝලර් කන්ට්‍රෝල් එකේ ටෙම්පරේචර් එක කන්ට්‍රෝල් කරන්නේ කොහොමද කියන එක. මම හිතනවා ඔයාලා මම කලින් වතාවේදී කරපු ටෙම්පරේචර් කන්ට්‍රෝල් වීඩියෝ එක බලලා ඇති කියලා. නමුත් මම ටෙම්පරේචර් කන්ට්‍රෝල් පාර්ට් 1 වීඩියෝ එක විදියට ඔයාලට අරගෙන ආවේ බැටරි ඕවර්චාර්ජ් වෙන්න පුළුවන් කන්ට්‍රෝල් එකකට කොහොමද කූලින් සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරන්න කියන එක. නමුත් මම මේ වතාව ඔයාලට අරගෙන ඉන්නේ එහෙම කිසිම ප්‍රශ්නයක් නැති කන්ට්‍රෝල් එකකට කොහොමද නිසියාකාරව කූලින් සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරන්න කියන එක. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්නේ, ඒකට මොනවද අවශ්‍ය වෙන දේවල් කියලා. මේ මොඩියුල් එක තමයි අපි ටෙම්පරේචර් කන්ට්‍රෝල් යුනිට් එක විදිහට පාවිච්චි කරන්නේ. මේ මොඩියුල් එකේ නම වෙන්නේ W1209 ඩිජිටල් ටෙම්පරේචර් කන්ට්‍රෝල් කියන මොඩියුල් එක. හොඳයි, අපි බලමු මේ කන්ට්‍රෝල් එක වැඩ කරන ආකාරය. මොඩියුල් එකේ මෙතන සඳහන් කරලා තියෙනවා B+B- කියලා. ඒ කියන්නේ බැටරියේ නෙගටිව් පොසිටිව් සම්බන්ධ කරන්න ඕනේ මේ ස්ථානයට. මේ වැඩේට අපි පාවිච්චි කරන්නේ 12 වෝල්ට් මොඩියුල් එක. ඒක නිසා අපිට බැටරියට ඩිරෙක්ට් මේක සම්බන්ධ කරන්න පුළුවන්. අපි මේක දැන් බැටරියට සම්බන්ධ කරලා බලමු මේක වැඩ කරන විදිය. ඔයාලට පේනවා දැන් මොඩියුල් එකේ ටෙම්පරේචර් රීඩින් එකක් නැහැ කියලා. ඒක නිසා අපි දැන් මේකට සෙන්සර් එක සම්බන්ධ කරගන්නවා. ඊළඟට අපි සෙන්සර් එක මේ විදිහට අතින් අල්ලපුවාම ඔයාලට දැක ගන්න පුළුවන් වෙනවා ටෙම්පරේචර් එක වැඩි වෙනවා. ඒ කියන්නේ සෙන්සර් එක අපේ ඇඟේ ටෙම්පරේචර් එක රීඩ් කරනවා. දැන් අපි සෝලර් සිස්ටම් එකේ වයරින් එක මේ විදිහට කරගනිමු. මේ කන්ට්‍රෝල් එකේ සප්ලයි ලයින් එක 12 වෝල්ට් ප්ලස් සහ ග්‍රවුන්ඩ් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම K1 K0 කියලා සඳහන් කරලා තියෙන්නේ මේකේ ස්විච් ලයින් එක. ඊළඟට අපි බැටරි පොසිටිව් ලයින් එකක් K1 එක සම්බන්ධ කරනවා. ඊළඟට කූලින් ෆෑන් එකේ නෙගටිව් ලයින් එක බැටරි නෙගටිව් එකත් එක්ක ඩිරෙක්ට් සම්බන්ධ කරනවා. ඊට පස්සේ කූලින් ෆෑන් එකේ පොසිටිව් ලයින් එක K0 ත් එක්ක සම්බන්ධ කරනවා. මං හිතන විදිහට ඔයාලට දැන් තේරුම් ගන්න පුළුවන් අපි කන්ට්‍රෝල් එක අරන් ස්විච් කරන්නේ බැටරි පොසිටිව් ලයින් එක විතරයි. හොඳයි. දැන් මං ඔයාලට කියා දෙන්නම් මේ කන්ට්‍රෝල් එකේ ටෙම්පරේචර් ලිමිට් එක ඇඩ්ජස්ට් කරන විදිය. කන්ට්‍රෝල් එකේ වම් පැත්තේ කෙරෝලේ බටන් එක ප්‍රෙස් කරාම ඔයාලට මේකේ තියෙන නම්බර්ස් බ්ලින්ක් වෙනවා දැක ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් බටන් දෙක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ටෙම්පරේචර් රේන්ජ් එක වෙනස් කරගන්න. මේකෙදි ඔයාලා දෙන අගේ මොකක් වුණත් කන්ට්‍රෝල් එකේ රිලේ එක ඔපරේට් වෙන්නේ අපි දෙන අගයට වඩා සෙල්සියස් අංශක දෙකක් වැඩි වුණාම තමයි. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි 33 දීලා තිබ්බොත් රිලේ එක ඔපරේට් වෙන්නේ 35 දී. ඒ වගේමයි 33ට ආවම රිලේ එක ඔෆ් වෙනවා. හරි එහෙනම් දැන් අපි බලමු මේ සිස්ටම් එක වැඩ කරන විදිය. මුලින්ම සෝලර් පැනල් බ්‍රේකර් එක ඔන් කරනවා. ඔයාලට දැන් දැක ගන්න පුළුවන් වෙන කන්ට්‍රෝල් එකේ වෝල්ටේජ් එක වැඩි වෙනවා වගේම ටෙම්පරේචර් එක ටිකින් ටික ඉහළ යනවා. ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක හරහා දැක ගන්න පුළුවන්. මම මේ වෙලාවේදී සෙටින් එක තියලා තියෙන 31 දී ඔන් වෙන්න. ඒක නිසා මේක ඇත්තටම ඔපරේට් වෙන්නේ සෙල්සියස් අංශක 33 දී. කූලින් ෆෑන් එක ඔන් වුණාට පස්සේ ටෙම්පරේචර් එක ස්ටැබිලයිස් කරගන්නවා. ඊට පස්සේ කාලෙත් එක්ක කූලින් ෆෑන් එක ඔන් වෙලා තියෙන හින්දා සෝලර් කන්ට්‍රෝල් එකේ ටෙම්පරේචර් එක හිමීට අඩු වෙනවා. ඊළඟට ටෙම්පරේචර් එක 31 වුණාම කූලින් ෆෑන් එක ඔෆ් වෙනවා. මේ වගේ කූලින් සිස්ටම් එකක් භාවිතා කරන නිසා ඔයාලගේ සෝලර් කන්ට්‍රෝල් එකට හීට් එක නිසා වෙන්න තියෙන හානිය අවම කරගන්න පුළුවන් වෙනවා. නමුත් ඇත්තටම මේ වගේ කූලින් සිස්ටම් එකක් අවශ්‍ය වෙන්නේ PWM සෝලර් කන්ට්‍රෝල් එකකට වඩා MPPT සෝලර් කන්ට්‍රෝල් එකකට.
මොකද මම එහෙම කියන්නේ PWM solar control එකකට වඩා MPPT solar control එක ටෙම්පරේචර් එක වැඩි වෙන්න හේතුව වෙන්නේ එයාගේ ලොකු ඇම්පියර් එකක් ඒක හරහා ට්‍රාන්ස්ෆර් කරන නිසා. ඒ කියන්නේ වෝල්ටේජ් එක ඇම්පියර් කරලා බැටරි වලට ලබා දෙන නිසා ඒකේ ටෙම්පරේචර් එක ඇත්තටම වැඩි වෙනවා. හොඳයි යාළුවනේ මම හිතනවා ඔයාලද මගේ වීඩියෝ එකකින් solar control එකට cooling system එකක් හයි කරන්නේ කොහොමද? ඒකක් හයි කරන එකේ වැදගත්කම මොකක්ද කියන එක දැනගන්න ඇති කියලා. ඉතින් තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ව subscribe කරලා අපිත් එක්ක ඉදිරියටත් එකතු වෙලා ඉන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එක කරා ඔයාලගෙන් සමු අරන් යනවා. ඒ වගේම ළඟදීම දවසක තවත් අලුත්ම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.